හරියට ඉතින් සාකච්ඡා අනුන්ගේ දේ ගැන. තමන්ගේ තියෙන කූටාලි ජීවිතය ගැන ඒක අබමල් රේණුවක විනාඩි 5ක් බලන්නේ කරන හොර වැඩයි තක්කඩි වැඩයි නේ අනුන්ට ගිනි ගෙඩි දෙන ඒවා. එක විනාඩි 5ක් ඒ ගැන හිතන්නේ මං කරන්නේ කොච්චර කැත වැඩද? මං මේ අනුන්ගේ කුණු ගොඩවල් අවුස්ස අවුස්ස නේද ඉන්නේ? මං මේ අනුන්ට ගිනි ගෙඩි දිදී නේද ඉන්නේ? මං මේ අනුන්ගේ දේවල් ගැන කියෝ කියෝ නිකන් නින්දා කර ඒවා එක එක විනාඩි 5ක් ඒ ගැන බලන්නේ. අනුන්ගේ ඒවා දවස තිස්සේ නේ, දවස තිස්සේ පුළුවන් නම් හම්බ වෙන හැම විවේකයකම දුවලා ගිහිල්ලා Facebook එකේ බලන මුකුත් අලුතින් ඇවිල්ලා නැත්ද? අලුතින් කවුරුත් අප්ඩේට් කරලා නැත්ද? උඩට යනවා, කරකවනවා, ආයෙ බලනවා නේද? යටට ඇදලා බලනවා නේද? අලුත් මුකුත් නැද්ද? අනුන්ගේ ඒවා ගැන අපි හරි කලබලයි. හරියට ඉතින් සාකච්ඡා අනුන්ගේ සිල් ගැන. තමන්ගේ තියෙන කූටාලි ජීවිතේ.